එන්නකෝ මට දෙන්න ලෝභ හිතුණ පොතක් අද පැක් කරන්න. Hello everyone. Welcome to Bloom Notes. මං ආසම ආස කාටුන් එක ගාෆීල්ඩ්. ඇත්තටම මට මේ ඕඩර් එක ආවම මං හරි ආසාවෙන් ඩිසයින් යැව්වේ. ඒ කස්ටමර් මට කිව්වේ එයාගේ දුව හරි ආසයි කියලා ගාෆීල්ඩ්ට. ඉතින් මාත් හරි ආසාවෙන් ලස්සන ලස්සන ෆොටෝස් ටිකක් යැව්වා ගාෆීල්ඩ්ගේ. මමත් හරි ආසාවෙන් හැදුවේ. ඇත්තටම ඒ කස්ටමර්ට ගොඩාක් ගොඩාක් ස්තුතියි මාව විශ්වාස කරලා මට මේ වගේ ලස්සන පොතක් හදන්න දුන්නට. ඒ කස්ටමර්ගේ ෆීඩ්බැක් එකත් මම මේ වීඩියෝ එකේ ඇඩ් කරලා තිනවා. ඒකත් බලලා යන්න. ඉතින් මිස්ටර් ගොඩාක් ස්තුතියි මං ආයෙත් ස්තුති කරනවා. මොකද මමත් ආසම ආස කාටුන් එකක්. ඇත්තටම මටත් දෙන්න ලෝභ හිතුණා. මේ පොතට මං හරි ආසාවෙන් හැදුවේ. ඉතින් ඔයාලටත් මේ වගේ ලස්සන ලස්සන ඔයාලා කැමති විදිහේ ලස්සන ඒවා හදාගන්න ඕන නම් කාටුන් චරිත ඕනම දෙයක් බ්ලූම් නෝට්ස් එකට WhatsApp message එකක් දාන්න. එහෙනම් අපි ආයේ ලස්සනම ලස්සන වීඩියෝ එකකින් ඉක්මනින් හමු වෙමු. කියන්න අමතක වුණා. හැමදාම වගේ මගේ වීඩියෝ හරි ආසාවෙන් බලන ඔයාලටත් ගොඩාක් ස්තුතියි. එහෙනම් බයි.